ආයුබෝවන් නරඹන්නනි. ඔන්න ඉතින් අද ටිකක් විශේෂ දවසක්. ඒ තමා ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ 51 වෙනි උපාධි ප්‍රදානෝත්සවය පටන් ගන්න පළවෙනි දවස. ඉතින් උදේ පාන්දරම මං කැම්පස් එකට ගියේ කීප දෙනෙක්ට ඕන වුණා මට කියලා එයාලගේ දවස තවත් ලස්සන කරගන්න ලස්සන මතකයක් විදියට සිනමැටික් රීල්ස් කිහිපයක් හදාගන්න. ඉතින් මං වැඩ ටික බාරගත්තා සහ මෙන්න මේ විදියට තමා වැඩේ කෙරීගෙන ගියේ. ඉතින් ඉක්මනටම මේ රීල්ස් ටික එයාලගේ සෝෂල් මීඩියා ඇකවුන්ට්ස් වලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. එහෙනම් ඉතින් see you soon.